फैमिली ट्री ඉතින් අද අපි ඉගෙන ගන්න යන්නේ අපේ පවුලේ සමාජික සමාජිකාව ගැන ඉංග්‍රීසි වලින් කොහොමද කතා කරන්න කියලා. ඉතින් මේ ඉන්නේ ඔයා. This is you. ඉතින් ඔයාට ඉන්නවා අම්මයි තාත්තයි. අම්මටයි තාත්තට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ father and mother. father කියන්නේ තාත්තා, mother කියන්නේ අම්මට. father කියන්නේ තාත්තා, mother කියන්නේ අම්මට. ඉතින් අපේ තාත්තටයි අම්මටයි ඉන්නවනේ අම්මයි තාත්තයි. ඉතින් තාත්තටත් ඉන්නවා අම්මයි තාත්තයි, අම්මටත් ඉන්නවා අම්මයි තාත්තයි. මේගොල්ලොන්ට අපි කියන්නේ ආච්චිලා සීයලා කියලා. ඉතින් ආච්චිටයි සීයටයි අපි ඉංග්‍රීසි වලින් කියන්නේ සීයට කියනවා grand father කියලා. ඒ වගේම ආච්චි අම්මට කියනවා grand mother කියලා. සීයට කියනවා grand father කියලා, ආච්චි අම්මට කියනවා grand mother කියලා. ඉතින් ඒ වගේම ඔයාගේ තාත්තටයි ඔයාගේ අම්මටයි එයාලට ඉන්නවා සහෝදර සහෝදරියෝ. ඉන්නවෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඉතින් අපි හිතමුකෝ සහෝදර සහෝදරයෝ ඉන්නවා කියලා. ඉතින් ඒ සහෝදර සහෝදරයන්ට ඔයාලා ඒ ඒ ඥාතිත්වය අනුව කතා කරනවා. ඒ කියන්නේ සමහරලාට ලොකු අම්මා, ලොකු නැන්දා, ඒ වගේම පුංචි අම්මා, බාප්පා, ලොකු තාත්තා මේ ආදී වශයෙන් ඔයගොල්ලෝ කතා කරනවා. ඥාතිත්වය අනුව. ඉතින් අපි ඉස්සෙල්ලම කතා කරමුකෝ සහෝදරියෝ ගැන. ඔයාගේ තාත්තට හරි අම්මට හරි ඉන්න සහෝදරියෝ ගැන කතා කරමුකෝ. හරි. අපි සිංහලෙන් මොන ඥාතිත්වය කියලා කතා කරත් අපි ඉංග්‍රීසි වලින් කියන්නේ එයාලා හැමෝටම, ඒ කියන්නේ ලොකු නැන්දා, ලොකු අම්මා, පුංචි අම්මා, මේ හැමෝටම අපි කියන්නේ ආන්ට් කියලා. ඒ ආන්ට් කියන්නේ තාත්තගේ හෝ අම්මගේ සහෝදරියක් නම්. ඒ වගේම සහෝදරයෙක් නම් සිංහලෙන් නම් අපි කියනවා ලොකු තාත්තා, පුංචි තාත්තා, බාප්පා, මේ විදිහට අපි කතා කරනවා. හැබැයි ඉංග්‍රීසි වලින් අපි කියන්නේ එයාලට අංකල් කියලා. පිරිමි කෙනෙක් නම් අංකල්, සහෝදරයෙක් නම් අංකල් කියලා අපි කියනවා. ඉතින් මේගොල්ලෝ බඳින අයටත් ඒ විදිහටම තමයි කතා කරන්නේ. අංකල් සහ ආන්ට්. අංකල් කාන්තාවක් මැරි කරාම එයාලට කියන්නේ ආන්ට් කියලා. ඉතින් කොහොම හරි මේ තාත්තගේ, ඒ වගේම අම්මගේ, තාත්තගේ හෝ අම්මගේ සහෝදරයොන්ට, එහෙම නැත්නම් සහෝදරියන්ට දරුවෙක් හම්බුනාම අපි අපෙත් අයියලා කළනේ, එහෙම නැත්නම් නංගිල මලිනනේ. එතකොට ඒගොල්ලෝ අපි සිංහල භාෂාවෙන් සිංහලෙන් නම් අපි අපි කතා කරන්නේ ඇවැස්ස නෑන, ඇවැස්ස මාසිනා කියලා විදිහරනේ. එතකොට ඒගොල්ලොන්ට පිරිමි දරුවෙක් ඉපදුනොත් එයාලට අපි ඉංග්‍රීසි වලින් කියනවා කසින් කියලා. කසින්. ඒ වගේම ගෑනු දරුවෙක් ඉපදුනොත් ඒ කියන්නේත් කසින් කියලාම තමයි. ඒකේ කිසි වෙනසක් වෙන්නේ නැහැ. හරි. එතකොට ඒක ඇවැස්ස නෑන, ඇවැස්ස මාසිනා, ඒ දෙකටම අපි පාවිච්චි කරන්නේ කසින් කියලාම තමයි. ඉතින් මෙහෙම යද්දී ඔයාලා හිතන්නකෝ ඔයාට ඉන්නවා සහෝදරයෙක්, ඒ වගේම සහෝදරියක්. සහෝදරයට ඉංග්‍රීසි වලින් කියන්නේ brother කියලා. සහෝදරියට ඉංග්‍රීසි වලින් කියන්නේ sister කියලා. ඉතින් මේ සහෝදරයා දවසක කසාද බඳිනවා. කසාද බඳින කෙනාට අපි කියන්නේ නෑන කියලානේ. ඔයාගේ සහෝදරයා කසාද බඳින කෙල්ලට කියන්නේ නෑන කියලා. ඉතින් නෑනට ඉංග්‍රීසි වලින් කියන්නේ sister in law කියලා. ඒ වගේම ඔයාගේ සහෝදරිය, ඔයාගේ අක්කා හරි නංගි හරි කසාද බඳින කොල්ලට ඔයා කියන්නේ මස්සිනා කියලා. ඉතින් මස්සිනාට ඉංග්‍රීසි වලින් කියන්නේ brother in law කියලා. brother in law කියලා. ඉතින් මේ ඔයාගේ සහෝදරයට හරි සහෝදරියට හරි දරුවෙක්, පිරිමි කෙනෙක් ලැබුණාම, පිරිමි දරුවෙක් ලැබුණම ඒ දරුවට කියන්නේ nephew කියලා. ඒ දරුවට කියන්නේ nephew කියලා. ඒ වගේම ඔයාගේ සහෝදරයට හෝ සහෝදරියට ගෑනු දරුවෙක් ලැබුණාම ඒ දරුවට කියන්නේ niece කියලා. ඒ දරුවට කියන්නේ niece කියලා. ඉතින් ඔයා මෙහෙම ඉඳලා හරියන්නේ නැහනේ. ඔයාත් කසාද බඳිනවා. ඔයා ගෑනු දරුවෙක් නම් ඔයා කසාද බඳින්න කෙනාට ඔයා කියන්නේ husband කියලා. ඔයා පිරිමි දරුවෙක් නම් ඔයා කසාද බඳින කෙනාට ඔයා කියන්නේ wife කියලා. ඉතින් මේ husbandට සහ wifeට දෙමව්පියෝ ඉන්නවනේ. ඉතින් ඒ දෙමව්පියෝ අපේ මාමන්ටි සහ නැන්දම්ම කියලානේ අපි කියන්නේ. නමුත් ඉංග්‍රීසි වලින් අපි කියන්නේ මාමන්ටිට father in law කියලා. ඒ වගේම නැන්දම්මා, ඒ කියන්නේ මගේ wifeගේ, එහෙම නැත්නම් husbandගේ, ඔයාගේ husbandගේ, ඔයාගේ wifeගේ අම්මටයි තාත්තටයි father in law, ඒ වගේම mother in law කියලා තමයි කතා කරන්නේ. ඉතින් මෙහෙම ඉඳලා ඕගොල්ලොන්ටත් දරුවෝ ලැබෙනවා. ඉතින් ඔයාට පුතෙක් ලැබුණොත් එයාට කියන්නේ
කියන්නේ sun කියලා. sun පුතාට ඉංග්‍රීසි වලින් කියන්නේ sun කියලා. දුවට ඉංග්‍රීසි වලින් කියන්නේ daughter කියලා. දුවට ඉංග්‍රීසි වලින් කියන්නේ daughter කියලා. පුතා කසාද බඳිනවා. පුතා කසාද බැඳහම එයා ඔයාගේ ඒ දුව ඔයාගේ ලේලි බවට පත් වෙනවා. ලේලිට ඔයා ඉංග්‍රීසි වලින් කියන්නේ daughter in law කියලා. daughter in law කියලා. ඒ වගේම ඔයාගේ දුවත් කසාද බඳිනවා. දුව කසාද බැඳහම දුව කසාද බඳින පුතාට ඔයා කියන්නේ son in law කියලා. බෑනා son in law කියලා. ඉතින් මේ ඔයාගේ දුවට දරුවෙක් ලැබෙනවා. දුවෙක් ලැබුණොත් ඒ දුවට ඔයා කියන්නේ ඔයාගේ දුවගේ දුවට ඔයාගේ දුවට දුවෙක් ලැබුණොත් ඒ දුව ඔයාගේ grand daughter බවට පත් වෙනවා. ඒ කියන්නේ mini බිරිය. ඔයාගේ පුතා ඔයාගේ දුවට හෝ පුතාට දෙන්නගෙන් එක්කෙනෙක්ට. ඒ වගේම ඔයාගේ දුවට හෝ පුතාට පුතෙක් ලැබුණොත් ඒ පුතා ඔයාගේ grandson බවට පත් වෙනවා. ඒ කියන්නේ මුණුබුරා. ඉතින් මෙන්න මෙහෙමයි මම ඕගොල්ලන්ට family tree එක පැහැදිලිව හඳුන්වලා දෙන්නේ. ඉතින් අපි බලමු තවත් මේ වචන ටික තව දුරටත් පැහැදිලිව. Father, father කියලා කියන්නේ තාත්තා. Mother, mother කියන්නේ අම්මා. Brother, brother කියන්නේ සහෝදරයට. Older brother, ඔයාට older brother කියන්නත් පුළුවන්, elder brother කියලා කියන්නත් පුළුවන්, ප්‍රශ්නයක් නෑ. Elder brother එහෙම නැත්නම් older brother කියලා කියන්නේ ඔයාගේ අයියට, වැඩිමහල් සහෝදරයට. Younger brother, younger brother, younger brother කියන්නේ මල්ලිට, ඔයාගේ බාල සහෝදරයට. sister, sister කියන්නේ ඔයාගේ සහෝදරියට. older sister, එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් elder sister කියලාත්. ඉතින් older sister එහෙම නැත්නම් elder sister කියලා කියන්නේ අක්කට, එහෙම නැත්නම් වැඩිමහල් සහෝදරියට. ඔයාගේ තාත්තගේ එහෙම නැත්නම් අම්මගේ සහෝදරයන්ට ඔයා කතා කරනවා මාමා, බාපා, ලොකු තාත්ත කියලා කතා කරනවනේ. හැබැයි ඉංග්‍රීසි වලින් ඒගොල්ලන්ට කියන්නේ අන්කල් කියලා. අන්කල්. ඒ වගේම ඔයාගේ අම්මගේ ඔයාගේ තාත්තගේ සහෝදරයෝ ඉන්නවනේ. ඔයා එයාලට කතා කරන්නේ නැන්දා, පුංචි අම්මා, ලොකු අම්මා කියලානේ. නමුත් ඉංග්‍රීසි වලින් ඒගොල්ලන්ට කියන්නේ aunt කියලා. aunt. ඉතින් ඔයාගේ තාත්තගේ ඒ වගේම අම්මගේ සහෝදර සහෝදරියන්ට දරුවෙක් ලැබුණම, ඒ කියන්නේ ඔයාගේ නැන්දගේ මාමගේ දරුවෙක් නම් ඒ ඔයාගේ ඇවැස්ස මස්සිනා, ඇවැස්ස නෑන බවට පත් වෙනවා. ඉතින් ඒකේනා දුවෙක් උනත් පුතෙක් උනත්, ඒ කියන්නේ පිරිමි දරුවෙක් උනත් ගැහණු දරුවෙක් උනත් ඔයා එයාට කියන්නේ cousin කියලා. cousin. ඉතින් අපි දන්නවා son කියලා කියන්නේ පුතාට. daughter දුව. brother in law එහෙම නැත්නම් මස්සිනා, ඔයාට මස්සිනා කියලා කියන්න පුළුවන් ඔයා කසාද බඳින ස්වාමි පුරුෂයාගේ එහෙම නැත්නම් බිරිඳගේ සහෝදරයෙක්ට ඔයාට කියන්න පුළුවන් brother in law කියලා. ඒ විතරක් නෙමෙයි ඔයාගේ සහෝදරිය කසාද බඳින කොල්ලා එහෙම නැත්නම් ඒ සහෝදරයට ඔයාට කියන්න පුළුවන් ඔයාගේ මස්සිනානේ. මස්සිනාට අපි කියන්නේ brother in law කියලා. brother in law. එවගේම ඔයාගේ ස්වාමි පුරුෂයාගේ එහෙම නැත්නම් ඔයාගේ බිරිඳගේ සහෝදරියට එයා කියන්නේ නෑන කියලානේ. ඉතින් ඉංග්‍රීසි වලින් නෑනට කියන්නේ sister in law කියලා. ඒ විතරක් නෙමේ ඔයාට පුළුවන් ඔයාගේ සහෝදරයව, ඔයාගේ අයියා හරි මල්ලි හරි කසාද බඳින කෙල්ලට අපි කියන්නේ නෑන කියලානේ. එයාට sister in law කියලා කතා කරන්න. ඔයා කසාද බඳින ඔයාගේ ස්වාමි පුරුෂයාගේ එහෙම නැත්නම් බිරිඳගේ තාත්තට ඔයා කියන්න ඕනේ father in law කියලා. father in law. ඒ වගේම ඔයා කසාද බඳින ඔයාගේ ස්වාමි පුරුෂයාගේ වේවා, බිරිඳගේ වේවා, අම්මට කියන්නේ ඔයා mother in law. mother in law කියලා. ඔයාගේ දුව කවදා හරි කසාද බඳින කොල්ලා ඔයාගේ බෑන වෙනවනේ. ඉතින් බෑනට ඉංග්‍රීසි වලින් කියන්නේ son in law කියලා. son in law. ඔයාගේ පුතා කසාද බැඳහම ඒ දරුවට ඔයා කියන්නේ ලේලි කියනනේ. එතකොට ලේලිට ඉංග්‍රීසි වලින් කියන්නේ daughter in law කියලා. daughter in law. ඔයාගේ සීයට ඔයා කියන්නේ grandfather. එතකොට ආච්චි අම්මට ඉංග්‍රීසි වලින් කියන්නේ grandmother කියලා. ඔයාගේ මුණුබුරාට කියන්නේ grandson කියලා. grandson. එතකොට මිනි බිරියට කියන්නේ granddaughter. granddaughter කියලා. ඔයාගේ සහෝදරියගේ හරේ, ඔයාගේ සහෝදරයගේ හරේ
දරුවට ඔයා කියන්නේ ඒ කියන්නේ පුතාට පුතාට nephew කියලා කතා කරන්නේ nephew nephew ඔයාගේ සහෝදරියගේ හරි ඔයාගේ සහෝදරයගේ හරි දුවට ඔයා කතා කරන්නේ niece කියලා niece stepfather කියලා කියන්නේ සුළු පියා ඒ කියන්නේ අම්මගේ දෙවැනි විවාහයේ පියා අපි කියනවා බාප්පා කියලා. ඉතින් එයාට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ step father කියලා. දෙවැනි විවාහයේ මමට ඔයා කියන්නේ පුංචි අම්ම කියලා අපි සිංහලෙන් කිව්වත් ඉංග්‍රීසි වලින් එයාට කියන්නේ step mother කියලා. step mother කියලා. කලින් විවාහයේ පුතාට කියන්නේ step son කියලා. step son. කලින් විවාහයේ දුවට කියන්නේ step daughter. කලින් විවාහයේ සහෝදරයට කියන්නේ step brother step brother කලින් විවාහයේ සහෝදරියට කියලා කියන්නේ step sister step sister ඔයාගේ සහෝදරයන්ට ඔයාගේ සහෝදරියන්ට පොදුවේ භාවිත කරන්න පුළුවන් ඉංග්‍රීසි වර්ඩ් එක තමයි siblings siblings කියලා කියන්නේ සහෝදර සහෝදරිය කියන අදහස relatives කියන්නේ relatives කියලා කියන්නේ නෑදෑයොන්ට නෑදෑයෝ relatives විදව් විදව් කියලා කියන්නේ වැඳපු කාන්තාව ඒ කියන්නේ සමහරට ස්වාමිපුරුෂයා මිය ගිහිල්ලා තවමත් කසාද බැඳලා නැහැ ඒ කියන්නේ ජීවිතේට ඊට පස්සේ කසාද බැඳලා නැහැ තනිකරව ඉන්නවා ස්වාමිපුරුෂයා මිය ගියාට පස්සේ ඉතින් එහෙම කාන්තාවකට කියනවා විදව් කියලා ඒ වගේම බිරිඳ මිය ගිහිල්ලා තවමත් කසාද බැඳලා නැහැ ජීවිතේටම කසාද බැඳලා නැහැ ඉතින් ඒ වගේ පුරුෂයන්ට අපි කියනවා විටෝබ වැඳපු පුරුෂයා කියලා බැචලර් කියලා කියන්නේ ජීවිතේටම කසාද බැඳලා නැහැ කසාදයක් කරගෙන නැහැ ගොඩාක් කාලයක් ගිහිල්ලත් කසාදයක් කරලා නැහැ එයා කසාද බැඳින පාටකුත් නැහැ ඉතින් එහෙම කෙනෙක්ට අපිට කියන්න පුළුවන් අපි කියන්නේ තනිකඩය කියලානේ බැචලර් ඒ වගේම ජීවිතේටම කසාද බැඳපු නැති කාන්තාවකට අපි කියන්නේ තනිකඩ ගැහණිය කියලානේ. ඉතින් එයාට ඉංග්‍රීසි වලින් කියනවා spinster කියලා. infant කියලා කියන්නේ ඉතා කුඩා දරුවට ලදරුවා කියන අදහස. toddler කියන්නේ සාමාන්‍යයෙන් ඇවිද ගන්න පුළුවන් වයස මට්ටමට ආවට පස්සේ අපිට එයාට කියන්න පුළුවන් toddler කියලා. සිඟිත්තා. bride කියන්නේ මනමාලේ. bride කියලා කියන්නේ මනමාලේ. groom කියන්නේ මනමාලයට groom spouse කියලා කියන්නේ ඔයාගේ බිරිඳට එහෙම නැත්නම් සම්පුරුෂයා මේ දෙකටම පාවිච්චි කරන්න පුළුවන් තනි වචනයක් තමයි spouse කියන්නේ spouse ඉතින් එහෙමනම් අපි ආයෙත් හම්බ වෙමු අලුත් වචන මාලාවක් එක්ක මේ විදිහටම ඉතින් මගේ channel එක මේ වෙනකොට subscribe කරලා නැත්නම් ඔයාට පුළුවන් මගේ channel එක subscribe කරන්න ඒ වගේම video එකක් ආපු ගමන්ම දැනගන්න bell icon එකත් click කරලා තියාගන්න